අද වීඩියෝෙන් කතා කරන්නේ ඔයාලේ වෙබ්සයිට් එකකට ඩෙස්ක්ටොප් ෂෝට්කට් එකක් ක්‍රියේට් කරගන්නේ කොහොමද කියලා. අපි ගොඩක් අයට වෙබ්සයිට් එකකට යනකොට කරන්නේ මේ සාමාන්‍ය වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරනවා. ඊට පස්සේ අපි සර්ච් බොක්ස් එකේ ටයිප් කරනවා අපිට යන්න ඕන වෙබ්සයිට් එකේ URL එක නැත්නම් අපි අනවශ්‍ය වෙබ්සයිට් එක මෙතන ටයිප් කරලා තමයි යන්නේ. ඉතින් මම අද වීඩියෝෙන් කියලා දෙන්නම් කොහොමද වෙබ් බ්‍රවුසර් හරහා යන්නේ නැතුව ඩෙස්ක්ටොප් ෂෝට්කට් එකක් ක්‍රියේට් කරගෙන ඒවට යන්න අවශ්‍ය වෙබ්සයිට් එකට යන්නේ කියලා. හරි ඉතින් ඔයාලා මුලින්ම කරන්න ඕනේ සර්ච් බාර් එකේ ටයිප් කරන්න ඕනේ ඔයාලට යන්න අවශ්‍ය වෙබ්සයිට් එකේ නම. මම මෙතන ටයිප් කරනවා adobe.com කියලා. ඉතින් මේ විදිහට ඔයාලා තියෙන්නේ ඔයාලට අවශ්‍ය වෙබ්සයිට් එක මෙතන ටයිප් කරගන්න. දැන් ඒක සර්ච් කරන්න. දැන් ඔන්න ඊට පස්සේ අපිට ෂෝට්කට් එක ක්‍රියේට් කරගන්න අවශ්‍ය වෙබ්සයිට් එකට අපි එනවා. ආවට පස්සේ ඔයාලට පේනවා මෙතන ස්ක්‍රීන් එකේ කෙළවරේ මෙතන ඩොට්ස් තුනක් තියෙනවා. මේ ඩොට්ස් තුන උඩ ක්ලික් කරන්න. දැන් ඔයාලට මෙතන දකින්න පුළුවන් more tools කියන ඔප්ෂන් එක. ඒක උඩ ක්ලික් කරාට පස්සේ ඔයාලට වෙනවා create shortcut කියලා ඔප්ෂන් එක. මම ඒක උඩ මේ විදිහට ක්ලික් කරගන්නවා. දැන් ඔන්න ඔයාලට මේ විදිහේ පොඩි බොක්ස් එකක් ඕපන් වෙනවා. මෙතනදී මෙතනින් තමයි අපි ඒ ෂෝට්කට් එක ක්‍රියේට් කරගන්නේ. ඉතින් ඔයාලට තියෙන්නේ මෙතනදී ඒ ෂෝට්කට් එකට නමක් දෙන්න. මම මෙතන දානවා Adobe කියලා. ඒ වගේ ඔයා ක්‍රියේට් කරගන්න ෂෝට්කට් එකට ඔයාලට කැමති නම මෙතනින් දෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට වෙනවා මෙතන open as window කියන එක. එතන පොඩි ටික් එකක් දාන්න තියෙනවා ඉස්සරහින්. ඒ ටික් එක දාලා මේ ක්‍රියේට් කියන එක උඩ ඔයාලා ක්ලික් කරන්න ඕනේ. හරි. දැන් ඔයාලට වෙනවා ඒ වෙබ්සයිට් එක වෙනම window එකකින් open වෙනවා. හරි. ඉතින් ඔයාලට වෙනවා මෙතන වෙනම window එකක් විදියට දැන් open වුණා. වෙබ් browser එකෙන් නෙමෙයි open වෙලා තියෙන්නේ. හරි. දැන් අපි අරගෙන බැලුවොත් ඔයාගේ ඩෙස්ක්ටොප් එකේ ඔයාලට දකින්න ගන්න පුළුවන්. දැන් මම ගත්තේ Adobe වෙබ්සයිට් එකනේ. ඒකට වෙනවා Adobe කියලා මෙතන ෂෝට්කට් එකක් ක්‍රියේට් වෙලා. ඉතින් ඔයා ගත්ත වෙබ්සයිට් එකෙත් ඔයාලට ෂෝට්කට් එක මේ විදිහට දකින්න පුළුවන් වෙයි. ඒකට පුළුවන් මේක ටාස්ක් බාර් එකට පින් කරගන්න. එතකොට ගොඩක්ම ලේසියෙන් අවශ්‍ය වෙලාවට වෙබ්සයිට් එක ඇක්සස් කරන්න පුළුවන්. හරි දැන් ඔන්න කට් කරා. දැන් අපි බලමු මේක වැඩ කරනවද කියලා. දැන් අපි වෙබ් බ්‍රවුසර් එක හරහා යන්න අවශ්‍ය නැහැ. මේ ෂෝට්කට් එකෙන් තමයි යන්නේ. හරි ඉතින් මම මේ ටාස්ක් බාර් එකට පින් කරගත්ත ෂෝට්කට් එක හරහා දැන් වෙබ්සයිට් එකට යන්න හදන්නේ. ඒක ඔයාලට වෙනවා ගොඩක් ලේසියෙන් වෙබ්සයිට් එක අපිට ඇක්සස් කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඕනම වෙබ්සයිට් එකකට ඔයාලට ෂෝට්කට් එකක් ක්‍රියේට් කරගන්න පුළුවන්. ඉතින් මේක මගේ data ඒ වගේම මගේ time එක ගොඩක් ඉතුරු කරගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක කතා කරපු දේවල් තේරෙන්න ඇති කියලා හිතනවා. හම්බ වෙමු තවත් අලුත් වීඩියෝ එකකින්.